හරි හැමෝටම සුබ දවසක්. එතකොට ගොඩ කාලෙකින් පස්සේ වීඩියෝ රිලීස් වෙන්නේ අද. ඇත්තටම විවෝත් ගොඩක් කට්ටිය බලන් හිටියා, VIP කට්ටියත් බලන් හිටියා අපේ ස්කල්පින් සීරීස් එක එළියට එනකම්. ඉතින් මම හිතුවා ඒක YouTube එකේ දෙන්න ඕනේ කියලා. ඉතින් මේ සීරීස් එකේ පළවෙනි ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ විදිහට මේක ඔයාලා ගන්න. එතකොට අපි මුලින්ම කතා කරමු මේකේ මොනවද කතා කරන්න කියලා මේ සීරීස් එකේදී. ඒතර මම මුලින්ම බලාපොරොත්තු වෙනවා මොකද්ද අපිට ස්කැල්ප් ට්‍රේඩ් කරන්න හොඳම පෙයා එක මොකක්ද කියන එක. ඉතින් ඒ වගේම ඒකත් එක්ක මම දෙනවා මම සීක්‍රට් ට්‍රේඩ් කරන පෙයාස් වලට මොනවද කියලා. ඉතින් ඒ පෙයාස් වල ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒතර ඊළඟ කාරණාව තමයි අපි ගන්න ටයිම් ෆ්‍රේම් මොනවද කියන එක. මෙන්න මේක ගැනත් අපි කතා කරනවා. මොන ටයිම් ෆ්‍රේම්ද අපි ගන්න ස්කැල්ප් වලට කියන එක. හරි. ඒතර මේ හැම මාතෘකාවකටම තනි තනි වීඩියෝ විදිහට වීඩියෝ 10කින් ඉවර වෙනවා. 11 වෙනි එක මොකක්ද කියලා මම ඔයාලට පැහැදිලි කරන්න අන්තිමට. එතකොට මාර්කට් ස්ට්‍රක්චර් එක මම ආයෙ මුලින් ඉඳන් කියලා දෙනවා. මේක ගැළපෙන විදියට ස්කැල්ප් වලට ගැළපෙන විදියට කොහොමද ඒක හදාගන්නේ. ඒතර ප්‍රීමියම් ඩිස්කවුන්ට් තියරි. ඒකත් මම මේකට ගැළපෙන විදියට කොහොමද කරන්න කියලා ඒක මැච් කරලා ඔයාලට හදලා දෙනවා. ස්කැල්ප් විදියට කොහොමද ගැළපෙන්නේ කියලා. එතකොට මේක කරනවා නම් මේක විතරයි. ඒතර ලොන්ග් ටර්ම් ට්‍රේඩ් කරනවා නම් අර අපේ කලින් වීඩියෝස් යන විදියට ඔයාලා ට්‍රේඩ් කරන් යන්න ඕනේ. ඒතර ගොඩක් භයානක සහ රිස්ක්ම පැත්ත මෙන්න මේ ස්කැල්ප් පැත්ත කියන එකත් හොඳට මතක තියාගන්න. මොකද මේක අධි අවදානම් ට්‍රේඩ් කිරීමේ කලාවක්. හරි. ඒතර OB එක, PY එක, බ්‍රේක් බ්ලොක් එක අනිවාර්යයෙන්ම මතක තියාගන්න. බ්‍රේක් බ්ලොක් එක ගැන ලොකුවටම තියෙනවා අපිට කතා කරන්න. මම යට දාලා තියෙනවා වෙනම. මේක අපිට ස්කැල්ප් වලදී ගොඩක් ඕන කරන දෙයක්. එතකොට ඔන්න ඕකත් කතා කරනවා. එතකොට අපි ඊළඟට කතා කරනවා ලික්විඩි කොහොමද අයිඩෙන්ටිෆයි කරගන්න කියලා. මොකද මේක ගොඩක්ම ලෝවර් ටයිම් ෆ්‍රේම් එකේ ලික්විඩ් අයිඩෙන්ටිෆයි කරගන්න ඕනේ අපි අනිවාර්යෙන්. මොකද නැත්නම් අපිට මැච් එකක් ගහන්න බෑ මේ ට්‍රේඩ් ස්කැල්ප් සීරීස් එකේදී. ඒක ගැන අපි කතා කරමු. ඒතර ඊළඟට FPG ගැන ගොඩක් කතා කරන්න තියෙනවා. FPG ගැන සාමාන්‍යයෙන් පාඩම ටිකක් දිග වෙන්නත් ඉඩ තියෙනවා. මොකද අපිට ඒක හරි දශමයටම ඕනේ. මෙන්න මේ පාඩමට යන්න නම් මේ ඊළඟ 8 වෙනි පාඩම ICT සිල්ල බුලට් එකට යන්න නම් මේ උඩ තියෙන පාඩම අනිවාර්යෙන් ගොඩ දාගෙන ඉන්න ඕනේ. එකපාර මේ කියලා දුන්නට මේ උඩ පාඩම් ටික නැතුව මේ පිළිවෙල නැතුව ඔයාලට ඒක කරගන්න අමාරුයි. ඒ නිසායි අන්තිම හරියට ලඟ වෙන ICT සිල්ලත් එක දාලා තියෙන්නේ. මේක ගොඩක්ම ස්කැල්ප් කරන කට්ටියට ආව මෙතඩ් එකක්. ගොඩක් මම දැක්කා වීඩියෝස් වල දාලා තියෙනවා. මම මේක කරන ටයිම් ෆ්‍රේම් එකත් එක්කම සහ ගන්න වෙලාවල් කොහොමද මේ හැම දෙයක්ම එක්ක මේ ගන්න මොන ටයිම් ෆ්‍රේම් එකේ මේ හැම දෙයක්ම එක්ක මම ICT සිල්ල බුලට් එක මෙච්චර කාලෙකට නොකරපු විදියට මම ඒක එක්ස්ප්ලেইন කරලා පෙන්නනවා. කොහොමද කරන්නේ ලයිව් ට්‍රේඩ් එකකුත් මේකට උදාහරණයක් විදිහට ලයිව් ගහන එන්ට්‍රි එකකුත් මම ඔයාලට දෙනවා අනිවාර්යයෙන්ම මේ ICT සිල්ල බුලට් එක කොහොමද ට්‍රේඩ් එකක් ගන්න කියන එක මම ඒක ඔයාලට ඔප්පු කරලා පෙන්නනවා. මොකද අපේ අනිත් වීඩියෝ සීරීස් වල හැම වීඩියෝ සීරීස් එකම මම එන්ට්‍රි ගන්න ගමන් තමයි ඒ අදාළ පාඩම කියලා දෙන්නේ. ලයිව් මාකට් එකේ යන එන්ට්‍රියත් එක්ක තමයි පාඩම කියලා දෙන්නේ. කොහොමවත් මාකට් එක ලයිව් නවත්තලා මම කොහෙවත් කියලා දීලා නැහැ. මේක මෙහෙම වුණා, මේක මෙහෙම වෙනවා. එහෙම කියලා නැහැ. යන මාකට් එකත් එක්ක තමයි මම පාඩම කියලා දීලා ඒ විදිහට මේක කරලා දීලා තියෙන්නේ. එතකොට බ්‍රේක් බ්ලොක් තියරිය අපි ඒක කතා කරනවා. මොකද ඒක ගොඩක්ම ඕන වෙන තැනක්. අනිවාර්යයෙන්ම ඕනම උඩදී කිව්වා මෙන්න PY එක මම මේක ආයෙ නැවත දාලා තියෙනවා. මේක අපිට කරන්න ඕනේ. එතකොට මම මේ කන්ටෙන්ට් ඔක්කොම ටික එකතු කරලා තව පොඩි දෙකාරණා ටිකක් එකතු කරලා මේ කන්ටෙන්ට් එක ඔයාලට කියලා දෙනවා කොහොමද මික්ස් කරලා එන්ට්‍රියක් ගන්න කියන එක. හරි. ඊළඟට 10 වෙනි පාඩම ඉවරයි. එතකොට මේකේ අලුත්ම දේ තමයි ඔයාලට 11 වෙනිදා මම වීඩියෝ එක අප්ලෝඩ් කරනකොට මම ඔයාලට දෙනවා ඩේට් එකක් සහ වෙලාව. මේ වෙලාවට ඒ ඩේට් එකයි වෙලාවයි දාලා එන්න එදාට මම 11 වෙනිදා වීඩියෝ එක මම ඔයාලට එළියට දානවා. 11 වෙනි එක එන්නේ ලයිව් ස්ට්‍රීම් එකක් විදියට එන්නේ. ඒකෙදි මම මේ ඔයාලට කියලා දුන්න හැම එකම එකතු කරලා ට්‍රේඩ් අරන් පෙන්නනවා. ලයිව් ට්‍රේඩ් එකක් අරන් පෙන්නනවා ඔයාලට. කොහොමද ස්කැල්ප් එකක් ගහන්නේ මේ කියලා දුන්න කාරණා ටික ඔක්කොම එකතු කරලා මෙන්න මෙදාට මම ඔයාලට ලයිව් ට්‍රේඩ් එකක් රන් කරලා පෙන්නනවා. කැමති නෙට් එක බලන්න පුළුවන්. ලයිව් එන්නත් පුළුවන්. ඔයාලට ඒ chance එක දෙනවා. හරි. ඔන්න විදියට යනවා. කාල වේලාවත් එක්ක වීඩියෝ ටික අප්ලෝඩ් කරලා යන්න. කොහොමද අප්‍රේල් මාසේ ඉවර වෙනකොට මේ සීරීස් එක ඉවර කරනවා. හැබැයි මතක තියාගන්න මෙතනින් එහාට මේක ඉවර නෑ. මම මේ මොතු පිට කොටස විතරයි කියලා දුන්නේ. තව ගැඹුරට මේකේ
තියෙනවා. ඒක තමයි සෙල්ස් ස්ටඩි කරලා ඉගෙන ගන්න ඕන දේවල්. ඉදිරියට වීඩියෝස් ඒ ගැන අප්ලෝඩ් කරන්න. තව කාරණාවක් කියන මතක් කරන්න ඔයාලට. මේකෙදි YouTube channel එකේදී ඔයාලා හොඳට මතක තියාගන්න මෙන්න මේ කාරණාවන් ටික. එතකොට මේක ඇඩ්වාන්ස් මෙන්ටර්ෂිප් එක දැන්ට වීඩියෝ 8ක් ගිහිල්ලා තියෙනවා. මේ වීඩියෝ 8 අනිවාර්යෙන් බලන්න. මේකේ සම්පූර්ණ කන්ටෙන්ට් එක ලොන්ග් ටර්ම් ට්‍රේඩ් කරන කට්ටියට අදාළ ටික. එතකොට මෙලෝ දෙයක් දන්නේ නැති කෙනා ට්‍රේඩින් ගැන එයාලට මේ බේසික් එකෙන් පටන් ගන්න පුළුවන්. මෙන්න මේ ප්ලේලිස්ට් එකේ තියෙන SMC මෙන්ටර්ෂිප් බේසික් කෝස් කියන එක. ඊළඟට එන්ට්‍රි එක්ස්ප්ලেইন කරන්න වීඩියෝ ටිකක් මෙන්න මෙතන දාලා වීඩියෝ 11ක් මෙතන ගන්න දේවල් ගොඩාක් තියෙනවා. අන්න ඒවා ටිකත් ඔයාලා බලන්න. ඊළඟට අපි නැවත යමු පොයින්ට් එකට. මේකෙදි මම නිකන් උදාහරණයක් විදිහට පෙන්නන්නම්. ඉන්න මේ ටික. මෙතන chart එකේදී එන්ට්‍රි එක ඔයාලට ගන්න තිබ්බ chance එක මම පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මෙතන එන්ට්‍රි එකක් ගන්න. මම ඒක නිකන් මේ පෙන්නන්නේ මේක 1 minute time frame එක ඔයාලට පේනවා. 1 minute එකේ හොඳ එන්ට්‍රි ගන්න පුළුවන් කියන එක තමයි මම මේ පෙන්නන්න හදන්නේ ස්කැල්ප් එක කොහොමද ගන්න කියලා. ඒතර මම කතා කරපු දේවල් ඉස්සරහට ඔයාලට කියලා දෙන්න. කොහොමද මේ එන්ට්‍රි හැම එකම ප්ලේස් කරලා තියෙන්නේ. ඒවට හේතු මොනවාද? මේ මාක් කරන ඒවා හොඳට බලන්න. බලලා අයිඩියා එකක් ගන්න. මෙන්න මේ විදිහට අපිට මෙතනින් එන්ට්‍රි එකක් ගන්න පුළුවන්. පොඩම්ම සේෆ්ටි එන්ට්‍රි එක. TP ගන්න හැටිත් මම කියලා දෙන්නම්. ඒකත් මම ඉතින් ඉන්පුට් කරලා තියෙන්නේ අන්තිම දවසේ මම ඒ ටික අන්තිම කලින් දවසේ මම ඒ ටික ඔයාලට සම්පූර්ණ කියලා දෙනවා. මොන විදිහට තමයි red day place වෙන්නේ. තව කෙනෙක්ට පුළුවන් අර වික් එක අල්ලන්න යන්නේවත් අල්ලන්න පුළුවන් මෙන්න මේ වික් එක. එතකොට ඉතින් ආයි කොහොම වෙලා පල්ලෙහාට යන්නේ මේකේ RR එක කොහොමද ගන්න ඕනේ කියලාත් මම අනිවාර්යෙන් කියනවා. දැන් එතන 35ක් කරලා තියෙනවා 1.6ක් කැප කරලා. එතකොට 1.5 වගේ RR එක තමයි තියෙන්නේ. ඉතින් ඔයාලගේ තැන් වලින් එන්ට්‍රි ගන්න පුළුවන් හරිම ලේසි. පොඩි වෙලාවක ඇතුළත ඉක්මනට වැඩේ කරගන්න පුළුවන්. සිල්වර් බුලට් එකත් මම ලස්සනට කියලා දෙන්නම් ඔයාලට. ඉතින් මඩුවක් නතර. ඉතින් ඔය විදිහට තමයි මේ පාඩම් මාලාව යන්නේ. මේ ඉන්ට්‍රොඩක්ෂන් එක මම ඔයාලට කිව්වේ මේක ගොඩක් මට VIP එකකට අප්ලෝඩ් කරන්න ලේසි වෙන නිසා ඒකට දැනගන්න අලුතෙන් එන අයට දැනගන්න ලේසි වෙන තමයි මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරලා YouTube එකට. මොනවද ඇත්තටම ස්කැල්ප් සීරීස් එක ඇතුලේ වෙන්නේ ගොඩක් අය බලන් හිටියා. VIP එකෙත් අපි ට්‍රේඩ් ගත්තුව දානකොට අහනවා කොහොමද ගත්තේ මෙහෙමද ගත්තේ අහනවා. ඉතින් ඒ නිසා ඒ කට්ටියටත් ලේසි වෙන්න දැන් ටිකක් ඉන්න කට්ටිය VIP ඉන්න කට්ටියක් ගොඩක් පරණ නිසා දැන් අවුරුද්දක් ලඟ වෙන නිසා ඒ කට්ටිය ස්කැල්ප් සීරීස් එක දෙන්න හොඳයි කියලා හිතනවා. මොකද ඉවසීම ඒ දේවල් ඔක්කොම හැදිලා තියෙන හින්දා. ඉතින් අපි බලමු කොහොමද මේක ගොඩ දාගන්නේ කියලා. අපි ඊළඟට පාඩම් ටිකෙන් අපි හම්බෙමු. හැමෝටම සුබ දවසක්.